weather. මේ weather කියන එක අපි පාවිච්චි කරනවා යම්කිසි දෙයක් අපි අවිනිශ්චිතතාවයකින් අදහස් ප්‍රකාශ කිරීමේදී. ඒක පුද්ගලයන් සම්බන්ධ වෙන්න පුළුවන්, සිද්ධි සම්බන්ධ දෙයක් වෙන්න පුළුවන්. ඉතින් මේකේ කෙටි අදහස තමයි the කියලා කියන එක. මම දන්නේ නැහැ ඔහු ඒවිද කියලා. දැන් මේකේ සෙන්ටෙන්ස් දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි මම දන්නේ නැහැ කියන එක. දෙවෙනි එක තමයි ඔහු ඒවිද කියන එක. ඉතින් මේ සෙන්ටෙන්ස් දෙක අපි සම්බන්ධ කරන්නේ මේ weather කියන එකෙන්. මම දන්නේ නැහැ ඔහු ඒවිද කියලා. මම දන්නේ නැහැ. I don't know. ඔහු ඒවිද කියලා. ඔහු ඒවි. He will come. ඔහු ඒවි. ඔහු ඒවිද කියලා. I don't know whether he will come. I don't know whether he will come. එයා දන්නවද ඒක හොඳද නැද්ද කියලා. එයා දන්නවද අපි එයා කියන එකට අපි she කියලා ගමු. ඇය දන්නවද ඒක හොඳද නැද්ද කියලා. ඇය දන්නවද? Does she know? ඒක හොඳද නරකද කියලා. Whether it is good or not. Does she know whether it is good or not? මම දන්නේ නැහැ එයා මට උදව් කරයිද නැද්ද කියලා. මම දන්නේ නැහැ. I don't know. එයා මට උදව් කරයිද නැද්ද කියලා. Whether he will help me or not. I don't know whether he will help me or not. බලන්න තාත්තා ඇවිල්ලාද කියලා. බලන්න. see. තාත්තා ඇවිල්ලාද කියලා. තාත්තා ඇවිල්ලා. Father has come. බලන්න තාත්තා ඇවිල්ලාද කියලා. see whether father has come. see whether father has come. කියන්න මට ඔයා එනවද නැද්ද කියලා. කියන්න මට. tell me ඔයා එනවද නැද්ද කියලා. you come or not. tell me whether you come or not. tell me whether you come or not. මම දන්නේ නැහැ එයා මට ආදරේද කියලා. මම දන්නේ නැහැ. I don't know. එයා මට ආදරේද කියලා. He loves me. I don't know whether he loves me. I don't know whether he loves me. මම දන්නේ නැහැ එයා මට ආදරේද කියලා. මම දන්නේ නැහැ. I don't know. ඔයා ඉංග්‍රීසි කතා කරනවද නැද්ද කියලා. You speak English or not. I don't know whether you speak English or not. බලන්න එයා ගිහිල්ලාද කියලා. බලන්න එයා ගිහිල්ලාද කියලා. see whether he has gone. බලන්න එයා ගිහිල්ලාද කියලා. see whether he has gone.